Hello friends, welcome back to another gameplay video. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Hunt to Save Black. අහලා ඉතින් අහලා නැත්නම් අද බලාගන්න. මේ දවස් ටිකේම අපි හොරර් ගේම් පොඩ්ඩක් පිස්සුවක් ගහලා ඉන්නේ. ඒ හින්දා දිගටම channel එකත් එක්ක රැඳිලා ඉන්න. අපි නම් ගේම් එකට වැඩි කතා නැතුව. මේක ඩේට් ඔන් එක ඔෆ්ලයින් ගේම් එක. Yes කියන එක. මට සිරි. මේකේ ඉතින් තියෙන හොල්මනකට කෑම උයලා තියෙන. ලැජ්ජයිත් වගේ අවුලන්නේ. මෙච්චර කල් ගේම් ගහලා හොල්මනකට ගේම් නෑ මොකුත් නෑ. ඌ චිල් එකේ සින්දුවක් කියනවා. Like me. ආ ආ හොල්මන් නංගි කෙනෙක්. නංගි දක්කත් දන්නේ නෑ ඉතින්. What? Chicken biryani? Nice. කනවද? ගත්තද? ඒක නිදාගෙන බලන්නේ ගැම්මක් තමයි. සෙබ්ලැක්. කෑම එකේ නම් සෙබ්ලැක් නම් අනිවාර්යෙන්ම හොල්මන එක නම් හන්ටු වෙන්නේ. කැතනමක් අවුලක් නෑ. ගැම්ම. ගත්තද? ගත්තා. සුවඳ බලන ගැම්ම. චුට්ටක් කෑවා. මලද? රසයිද? කැතයිද? වාව්. අම්මා කාගෙන කාගෙන යනවා නේද? අම්මට සිරි මිනිහෙක් යනවා. වාව් මිනිහත් මොකද්ද? ස්ලයිම් බ්ලැක් එකක් වගේ. ඔල්ල නෑ. ඔව්. එනිවේ මුළු මූණම කටක් වුණා. ගේම් මතු. මං හිතන්නේ අපි ගේම් එකට ආවා. ප්ලේ කරලා බලමු. ග්‍රැෆික් නම් මරු අවුලක් නෑ. අපි පොඩ්ඩක් සෙන්සිටිව් එක වැඩි කරමු. අම්මට සිරි උඩරිම වැඩි කරමු. තව වැඩි කරන්න බැයි. කමක් නෑ, දුකක් නෑ. අපි මෙන්න මේ විදිහට ගිනි පෙට්ටිය අරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ කැන්ඩල් එක පත්තු කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ තාච්චි අරගන්න ඕනේ. ඊට පස්සේ ඒක ලිපෙන් තියන්න ඕනේ. ඊට පස්සේ ලිප පත්තු කරන්න ඕනේ. ඊට පස්සේ පොල් තෙල් එක අරගන්න ඕනේ. පොල් තෙල්ද එළවලු තෙල්ද මන් දන්නේ නෑ. කොහොම හරි අරගන්න ඕනේ. මොකද්ද ඒ වුනේ? ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති අර හොල්මන් සෙබ්ලැක් ගාන. ඒ හොල්මන තමයි. ගැම්මක් නේ. හරි තෙල් දාගන්නවා. කියන්ද එළියට. සෙබ්ලැක් නංගිකෝ. සෙබ්ලැක් නෙවෙයි එක කබලා. මේ පැත්තට ගියානේ. පුතේ කෑ ගහන්න ඕ. කෑ ගහන්න, කෑ ගහන්න. අම්මට හුළු කෑ ගැහුවා. ඔය පොඩි උන් කෑ ගැහුවා අන්න අර ලොකු අක්කා. ලොකු අක්කද නංගිද තාත්තද දන්නේ නෑ. කොහරි දුවගෙන එනවා. දැන් අපි කරන්න අයියෝ හරි හරි ඔය. මෙයා කට හඩලා ලස්සන. තරහ වෙන්න එපා කිව්වොත්. දැන් මෙයා උඩ තට්ටුවට. මෙන්න මෙතන පොරවක් තියෙනවා. අපි ඒ කරගමු. අම්බෝ. අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒකත් අමතක කරන්න එපා. කොහෙද ඉතින් මං කිව්වේ නැත්නම් කරන්නේ නෑනේ. හරි දොර ඇයි. දැන් මේ පොරව අපි විසික් කළ, ඉඟුරු පැල. Anyway. මේ වල නම් මොකුත් නෑ වගේ. මොකුත්ම නෑ වගේ. මේක අර ඉතින් අම්මට හුදු ගැහුවා නේද? කැත වැඩ නේ ඉතින්. ඕල් දකින්න නැතුව ඉතින්. දකින්න ඉතින් යන්නේ කැමරා ඔන් කරලා නෑ. ගැස්සුණා ගැස්සිල්ලක්. ගියාද? එනවා. සේ බ්ලැක්ලු. සේ බ්ලැක් නෙවෙයි සේ බ්ලු. පියන් අර පැත්තට. අර ඒ චෝව් කරනවා ඉන්නේ ඉතින්. නෑ නේ. අපි මෙතන යනවා කි තරහ නෑ. අක්කා තරහ නෑ. මොකද්ද මේ? මොකද්ද කියලා දන්නේ නෑ ගත්තා. ගැම්මක් තමයි. අපි නම් එහෙමයි වැඩ නම් එහෙමයි. ඕපන් කරන්න ලස්ට. අම්මට සිරි ගියර් එකක් හම්බුණා. හරි දැන් අපි මේක මෙතන තියෙන දොරට දාගන්න ඕනේ. මේ දොරට දාලා මේ රතු පාට බටන් එක ප්‍රෙස් කරාට පස්සේ සද්දයක් එනවා. අම්මට සිරි. ඊට පස්සේ යන්න අරයා දුවගෙන එනවා. හොරෙන් හොරෙන් හොලා බලමු. එනවද? මං හිතන්නේ දැන් ඔතනට එන්න ඕනේ. පිටිපස්සේ දොරෙන් ආව නේද? මොකද්ද ඒ කිව්වේ? වසන්තගේ හොරක්සි. ආපෝ හරි නරක හොල්මන. හවසට එන්නම්. හවසට එන්නම් ඈ. ලස්සනයි සින්දුව. අටවන්නම් කරකෙන්නම්. හොල්මන් නංගි, ඔයා හොල්මනක් වුණාට හරි ලස්සන. තරහ වෙන්න එපා. අපි ගියා. හරි අපි එළියට යමු. පිටිපස්සේ හැන්ද තිබ්බේ ඒකත් අරන් යමු.. මේක නම් හෙන ස්ලෝ අප්පා, හිමින් යන්නේ. පොඩ්ඩක් වේගය වැඩි කරන්න වෙයිද? හරි අවුලක් නෑ. හැන්ද අරගත්ත. මොකද්ද හැන්දේ හම? සබ් ටුල නයිස් දැම්ම. මේකේ මොනවද තියෙන්නේ? ආ මිටිය තියෙනවා. ඔයගොල්ලෝ දන්නවද මේ මිටියෙන් කරන දේ? දන්නේ නෑනේ. මං දන්නේ නෑ. ඇත්තටම කිව්වොත් මේ මිටියෙන් කරන් තියෙන අර පොඩි හොල්මන් ඉන්නේ. ඒගොල්ලන්ගේ ඔළුවට ගහලා ඒගොල්ලන් ළඟ තියෙන කෑම අරගන්න තියෙන්නේ. අපි හැන්ද මෙතනින් දාගමු. දැන් මිටිය අරගමු. කො හොල්මන? හොල්මන අතන. දැන් අපි පොඩි වැඩක් කරන්න ඕනේ. දැන් යන්න ඕනේ අපි පල්ලෙහාට. පල්ලෙහා අර ළමයි කෑ ගහනවා අපි ආවම ඕක නෙවෙයි අවුලක් නෑ. හම්බෝ කෑ ගහන්න එපා නංගි. නංගි නෙමෙයි අක්කා හරි කවුද? දැන් හැංගෙමු. දැන් අර කවුද මේ මොකද්ද ඒක නම? සෙබ්ලැක් ඉනු. සෙබ්ලැක් නෙවෙයි එයාගේ නම හන්ටර්. එයාගේ සද්දය ඇහුණා. එයා යනකන් ඉන්න ඕනේ. දැක්කනේ එයාගේ සින්දු හරිම ලස්සනයි. නංගි ඔයා ඉන්න. සෙබලෙක්. සෙබලෙක්. ගියා වගේ පොඩ්ඩක් එළියට යන්. මොකෙක්වත් නෑ. අර පොඩි එකාගේ ඔළුවට කෙලින්න ඕනේ මේකේ. අම්බෝ කෑ ගහන්න එපා. දෙන්නටම කෙලිය. දැන් ආයි හැංගෙමු. නැත්තම් අර සෙබලක් සෙබලක් කියන එක්කෙනා එනවා. අපේ හાર્ට් භාගය ගිහින් තියෙ. වැඩ්ඩෙත් තුන දැම්මත් තමයි. ගියාද? සද්දයක් නම් ඇහෙන්නේ නෑ. යම් බලන්න. අම්මට හිතේ ඉන්නවා. මේ ඇහැක් පේන්නේ ඒගොල්ලෝ එයා ළඟ ඉන්නකොට මං හිතන්නේ අම්මට දැක්කා නේද? හරිම නෝටි හොල්මන. අපි යාට පුංචි පහේ වටයක් දාමු. කොහොමද ඉස්සරහින් මතු වුණා? පේන්න නෑ. හැංගෙමු හැංගෙමු. මං හිතන්නේ එයා මට යන්න ඕන තැන තමයි ඉන්නේ. අවුලක් නෑ. මං හිතන්නේ තාම එයාගේ සද්ද ඇහෙනවා. දැම්මා. මේ අක්කේ ඔයා යන්නේ නැද්ද? අක්කා දන්නේ දන්නේ. මේ මෙයා කටහඬ හරි ලස්සනයි අප්පා. ගියාද? අනේ තාම ඉන්නවා. හරිම නරක ගෑනු ළමයි. අමනේ හොල්මනනේ. යන්න බලන්න. පොඩි එකා කෑ ගහනවනේ ඉතින් බෑනේ කරන්න. සෙබලෙක් නෑ පුතේ මේ. මං හදනකන් ඉන්නේ. දැන් මෙතනදී ලීවරේ දාගන්න ඕන. සෙබලෙක් නෑ පුතේ මේ කිව්වනේ එක සැරයක්. අම්මට සිත්. පුල්ලක් නෑ. අක්කගේ සද්ද ලාවට එනවා. මෙතන මොනවද නෑ කැත වැඩ. මං හිතන විදියට මෙතන යතුරක් තියෙන්න ඕනේ. Anyway. මෙතන යතුරක් තියෙන්න ඕනේ. මං කිව්වොත් දෙයක් වරදින්නේ නෑනේ. මේකෙන් මොනවද අපිට අරින්න තියෙන්නේ? මං දන්නේ නෑ. පොඩ්ඩක් මං හිතන්නේ මේක තමයි. එතනත් ගියර් එකක් තියෙනවා. අර ගියර් එකක් දාන්න දොරක් තිබ්බ නේද? මං හිතන්නේ මේක ඒක වෙන්න ඕනේ. ඔය මං අක්කා නෑ. ඒ දොර තිබ්බේ මට මතක හැටියට මේ පැත්තේ. යම් බලන්න. අර සූදාන සද්දයක් එනවා. මේකි. අම්මට සිද්ධ. දැන් අර අක්කා ඔතනට වෙලා බලන් ඉන්නවා. නැත්තම් මේ ගේම් එකේ බග් එක. අක්කගේ සද්ද නම් ඇහෙන්නේ නෑ. අක්කා ගමේ ගියද දන්නේ නෑ. යම් බලන්න. අක්කා ගමේ ගිහිල්ලා මෙතන කතුර තියෙන අම්මට සිරි. අක්කේ ඔහොම කැත වැඩ කරන්න එපා අක්කේ. අක්කා මාර කැත වැඩ නේ කර. මහා නෝටි අක්කා කෙනෙක්. මෙයාව මැනස් පන්ති යවන්න වෙනවද? මේක හරියන්නේ නෑ. හැබැයි සිරාට මේ පාර නම් ගැස්සුණා ඈ. ඔලන්නේ අපි මේ ලූන් ටික පවමු. කැපෙන්න පුතේ. කැපෙන්න පුතේ. අපිට ආයේ වතුර ඕන වෙනවා. ඒකට දැම්ම ඕන වෙන එකක් නෑ කිව්වට මේ හොල්මන මෙතන මගේ පැත්තට නම් එන්න එපා. ඔක්කොම වලින් වසන්තගේ හොරන් sini kok මොකද්ද අප්පා? මොනාද මේ කියවන වසන්තගේ හොරන් කසී මොනවද කියන්නේ? Sebelah kamu. හරි එයා මේ පැත්තට යනකොට අපි සුදු ලූණේ ගලවන් යමු. ගාලික් නංගි අපි යනවා ඈ. ටටා. සෙබ්ලැක්. අපි මෙන්න මේක මිරිස් ගලේ දාගන්න ඕනේ. ඔක්කොම හරි රතු ලූණු තියලා ඉන්නේ. මොකද්ද මේ වෙන්නේ? ඇයි මේ? කමක් නෑ අපි මෙතනින් දාමු. දැන් අපි අර පොඩි උන් ටිකට මිටියෙන් ගහලා ගත්ත කෑම ටික අරන් එන්න ඕනේ. ආයි කෑ ගැහුවොත් එහෙම මලම කෙළියක් වෙයි. මොකද මේ බග් එකක්ද? ලැග් එක බග් කියන්නේ. පුතේ කෑ ගහන්න එපා. අයියෝ කෑ ගැහුවා නේද මොකද යකා. දැන් ඉතින් මෙතන හැංගිලා තමයි අපිට යන්න වෙන්නේ. DJ. DJ අරා සහ පෙස්බර. කෝ මේ අක්කා? හොල්මන් අක්කා නෑ. හොල්මන් අක්කා එනවනේ. මුකුත් නෑ අක්කේ යන්නවා. මේ මං මෙතන නෑ හොඳේ. අම්මට සිරි නෑ කිව්වට එයා එනවා. අපි එයාට පුංචි පහේ වටයක් දාලා මෙහෙ යමු. කෑ ගහන්න පුතේ කෑ ගහන්න. මේක සේෆ් ඒරියා එකලු. දැන් මං තමයි. අක්කගේ එහෙම ලොකු කමට තිබ්බට මෙතනට එන්න බෑ යාට. අපි රිසි කරන්නේ. අවුලක් නෑ මෙතනට දාමු. ප්ලීස්. මේකත් දාමු. මුලින්ම දාන්න රෙඩ් අනියන්. මහ කැත වැඩ ඔය. දාන්න ඉන්වෙන්ටරි කියන්නේ ඇයි? දාන්න ඕ. දාන්න ඕනේ. මේ ගේම් එක නම් අම්මපා හදපු එකාට සම්මානයෙන් දමලා ගහන්න වරින්. දැන් මොකද කරන්න ඕනේ? මෙතන මොනවද තියෙන්නේ? මිරිස් තියෙනවා. ප්ලේට් එක නෙමෙයි මිරිස් ඕනේ. අයියෝ. හරි දැන් මිරිස් තියෙනවා. ජින්ජර් අම්මට ඒ ජින්ජර් පැල ඒ අතට තිබ්බ මං දැක්කා. ඒකටත් කතුර එපා. අක්කා මං කතුර ගන්නද? ඔල නෑ. සෙබලක් දෙන්න. කතුර දුන්නොත් දෙන්න. ඇත්තම කියන්න බොරු නේ. කතුර දුන්නොත් සෙබලක් දෙන්න. අක්කේ අපි යනවා. මේ කාමරේද? අක්කා කොහෙද යන්නේ? අපි අක්කට පුංචි පහේ වටයක් දාමු. ඒක කරන්න නම් පොඩි උන්ගේ කටවල් ටික අරින්න වෙනවා. අවුල් නෑ අපි අරිමු. ආ බං. පුතේ කෑ ගහන්න. අම්බෝ මාත් එක්ක ගැසුණා. කො අක්කේ. අක්කා වගේ ළමයි අඬනවා. අක්කේ වගේ ළමයි අඬනවා. ආ යන්න අක්කේ. එහෙම හරි නෑනේ ඔයාගේ ළමයි අඬද්දි ඔයා යන්න ඕන. මෙතන තිබ්බ ඉඟුරු පැලේ. දැන් කපාගමු. දැන් මේ කතුර අපි ටටා බයි. අක්කා මාව දැකලලු. ආ දැකලා නෑ. වැඩක් නෑ අක්කේ අක්කට මෙතනට එන්න බෑ. තත්ත්වය හරිම ශෝචනීයයි. මේක මෙතනට දැම්මා. දැන් මිරිස් දාන්න ඕන. චිල් චිල් චිල්. චිල්. දැන් අපි මිරිස් එක මෙතනින් දාමු. දැන් අපි මේක මිරි කරන්න ඕන. මෙන්න මේ හොඳට නා ගන්නවා. අමුතු සද්දයක් ගණන් ගන්න එපා. ඒක මගේ නෙමෙයි, ගේම් එකේ. හරි දැන් අපි මේක අරගන්න ඕන. හරිම ලස්සන. දැන් මොකද කරන්නේ? මේක දාන්න ඕන. ඊට පස්සේ වතුර දාන්න ඕන. මොකද්ද අප්පා මේ අම්මට ඉතින් තාච්චින් එකයි වතුර. තව බඩු ටිකක් ඕන. ඒක තියෙන තැනින් මං ගන්න. එනකො අපි ගියා. ඕකේ. මේ වැරදි පැත්තට ආවේ. යන්න ඕනේ අර පැත්තට. අපි දැන් මේ උඩ තට්ටුවට යන්න ඕනේ. සිප්ලක් තමයි. මතක හැටියට මේ කාමරේ යතුරක් තියෙන්න ඕනේ. මං කිව්වොත් දැන් වරදින්නේ නෑ. දැන් මේකෙන් අර පල්ලෙහා තියෙන ලාච්චු අරගෙන බිත්තරේ ගන්න ඕනේ. දැන් හිතන්න එපා කාගේ හරි වීඩියෝ එකක් බලලා කියලා. මම මේ කලින් ගහලා තියෙන්නේ. දැන් එග් එක කරගන්න ඕනේ. මට මතක හැටියට මේ පැත්තේ කාමරයක තියෙන්න ඕනේ අනියන් ක්‍රැකර්ස්. ආ මේ පැත්තේ නෙවෙයි අනිත් පැත්තේ බිල්ඩින්. අක්කා පිය මැනලා මං යනවා මෙතනටම. දැන් මේකට බිත්තරේ දාන්න ඕනේ. ආ නෑ ඊට කලින් අම්මට සිරි බිත්තරේ තැළුණා. එහෙම වෙන්නේ නෑ. මං ඒකදේශී කුකුල්ලුන්ගෙන් ගත්ත බිත්තර ඒකයි තැලෙන්නේ. සිබ්ලැක් දෙන්නම් අක්කේ කට වහන් ඉන්නකෝ. මෙන්න මේකේ තියෙනවා අනියන් ක්‍රැකර්ස් එක. ඒක ගන්න යතුරක් ඕනේ. ඒ යතුර ඇත්තේ කිව්වනේ කලින් ගහලා තියෙනවා කියලා කට වහන් ඉඳපන් දැන්. සෙබලක් අක්කා ඉන්නේ. මේ අක්කා සෙබලක් නෙවෙයි කබලක්. හරි දැන් අපි ගේම් එකේ අන්තිමටම ඇවිල්ලා ඉන්නේ බොයිස්. බොයිස් හරි ගර්ල්ස් හරි ගයිස් කියලා කියන්න. සෙබලක් දෙන්නයි යන්නේ. දැන් අපි මේ අනියන් ක්‍රැකර්ස් එක මේකට දාගන්නවා. ඊට පස්සේ බිත්තරේ දාගන්න ඕනේ. ඊට පස්සේ දාගන්න ඕනේ ලුණු, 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 ලුණු. ලුණු. ඊට පස්සේ දාගන්න ඕනේ සීනි. මොනවද දන්නේ මේ කෑම නම් ගෙදර හදලා බලන්න නෙවෙයි. මෙන්න මේ හැඳි ගා ගන්න ඕනේ. ඊයු. වාව් ඩාර්ක් මැජික් එක. හරිම ලස්සන. යකා මෑන් ගෙන් එක ඉඳගෙන ඉතින්. අපිට මේක ගන්න වෙයි. ගන්න පුළුවන්. අපේ ලස්සම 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 සෙබ්ලැක් එක හැදිලා ඉවරයි. දැන් අපි මේක මෙන්න මෙතනින් තියන්න ඕන. දැන් අක්කා ඇවිල්ලා මේ කාපන්. නයිස්. ඔන්න අක්කා ආවා. අක්කි කන්න බල. හරිම ලස්සනයි. හැමතැනම නෑ හැමදාම නෑ. නොමිලේ දෙන්නේ. ඇස් දෙක ලස්සනයි ඈ. වාව්. බුදුන් පෙරේ තියෙන්නේ. හැන්දකින් ගන්න වෙයි. කිව්වම හැන්දක් දෙනවනේ. Seblak. සෙබ්ලැක් තමයි. ලස්සනයි නේ. Terima kasih. Welcome. Tata. හම්මෝ එහෙනම් බොයිස් අපි මේ ගේම් අම්මට සිර රෑන්ක් එක ඒ ගැම්මක් තමයි මිනිත්තු 14කින් ඉවර කළා. එහෙනම් අපි මේකත් ඉවර කළා බොයිස්. එහෙනම් තව හොර ගේම් එකකින් හම්බෙමු. Good bye.